ජනාධිපති කොට්ටාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි නෙළුව ලංකාගම ගම්මානයේද 21 සැප්තැම්බර් 7 වෙනිදා සිට සීලු සංවිධාන පහසුකම් සැපීමට විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාව පියවරගෙන තිබෙනවා. ඒ සංකේතවත් කරමින් ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතන නිලධාරීන් සහ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ නිලධාරීන් ලංකාගම ආදර්ශ කනිෂ්ඨ විද්‍යාලයේ සිසු දරුවන් සමග අන්තර්ජාලය ඔස්සේ වීඩියෝ දුරකථන පණිවිඩයක් දුහුමාරු කරගත්තා. මම දැන් මේක හොඳ ඇස්සරීමක් සීලු දෙනාගේම හැකියාව ලැබලා තියෙනවා අපිට අන්තර්ජාලයෙන් ගොඩක් තොරතුරු ලබා ගන්න. අම්බලන්ගොඩ අල්පිටිය මාර්ගයේ කිරිපෙද්ද ප්‍රදේශයේදී මෝටර් අතයක් සහ යතුරුපැදියක් එකිනෙක ගැටි ඊයේ පස්වරු සිදු වන තුරකින් යතුරුපැදිය ගමන්ගත් තරුණයෙකු ජීවිතක්ෂීර පත් වුණා. අනතුරු සිදු වන ආකාරය අසල සවිකර තිබූ ආරක්ෂක කැමරාවක මෙලෙස සටහන් වූ තිබුණා. ත්‍රිකුණාමලයේ කින්නියා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අයත් වැන්දඹු කාන්තාවන් 500 දෙනෙකුගේ පවුල සඳහා රුපියල් 3000ක් බැගින් වූ වියළි සලක ප්‍රදානය කිරීම පසුගිය දා සිදු කෙරුණා. ඒ සඳහා අනුග්‍රහකත්ව ලබා දෙනු ලැබුවේ ජර්මානු හෙල්පර් නායතනයයි. තමුත්තේගම මධ්‍ය විද්‍යාලයේ ඉගෙනුම ලබන මල්කි භාග්‍යා දැරියගේ සංකල්පයක් මත මරණයට නියමු ගවයන් 3 දෙනෙකු මුදා ගැනීම පසුගිය දා සිදු කෙරුණා. විද්‍යාලයේ සියලුම සිසු දරුවන්ගේ සහ ගුරු බවුතුන්ගේ මූල්‍ය දායකත්වයෙන් මෙම සත්කාරී ක්‍රියාවට නැඟුණා.